නයි මේ ලොකු හදිසියක් යන්න නයි මේ අපේ ආච්චි කියවනවා යන්න නයි ඇයි කියන්නකෝ දැන් හදලා දෙන්න බැරි? මල්ලි මං දවස් ගානක ඉඳන් ලොකු වැඩක් කර කර ඉන්නේ. මට ඒක ටෙස්ට් කරගන්න විදියක් නැතුව ඉන්නේ. මට ඒක ටෙස්ට් කරගන්න එන්න මල්ලි ඇතුළට අපි රේඩියෝ එක හදමු. එන්න. එන්න මල්ලි ඇතුළට. ඉතින් මෙතන කරුවල කොහොමද වැඩක් කරන්නේ? මල්ලි වාඩි වෙනවකෝ. මොකද්ද මල්ලි රේඩියෝ එකට වෙලා තියෙනවා කිව්වේ? ඇන්ටන අයියේ අපේ ආච්චි අල්ලපු ගෙදර ආච්චි තරඟෙට පිරිත් දාන්නේ. උදේ 6 වෙද්දි දෙන්නම වැඩ පටන් ගන්නවා. ඊයේ එකපාරටම රේඩියෝ වැඩ කරන්නේ නැතුව ගියා. මං හිතන්නේ අල්ලපු ගෙදර ආච්චි ඇවිල්ලා අපේ එකට වතුර දාලා. ඒ ආච්චි උදේ ඉඳලා කුණු හarpෙන් බයිනවා බයිනවා ඉවරයක් නෑ. මං මේකයි අරගෙන ආවේ. පිස්සු ඇන්ටන අයියේ මේ කනක් ඇහෙ ඉන්න නැති ගමට තමයි මං මේක අරගෙන ආවේ උදේ පාන්දර. මල්ලි ඔය රේඩියෝ පැත්තෙන් තියලා මේක බොනවකෝ. මේ උදේ පාන්දර මේ සැර ජාති බොණ්ඩත් බෑන්ට අයියේ මේ හිස් බඩ. කමක් නෑ ඉතින්. මල්ලි බිව්වද? ඒ වතුර නේද ඇන්ට අයියේ? මල්ලි මල්ලි ඔයාට මං හිතන දේවල් ඇහෙනවද? ඈ? ඔයාට මං හිතපු දේ ඇහුණාද? නෑ. මල්ලි ඔයාට මං හිතන දේවල් ඇහෙනවද? මට ඇහෙන ලබ්බන් නෑ කෝ. තොට මම මල්ලි මේ අහනවාකෝ. මල්ලි මට කොහේ හරි වැරදුනා. මල්ලි මේ අහනවා. තොට දෝදුද බල්ලෝ කරන්ට් අල්ලන්නේ? හාසන්ත රේඩියෝ එක හදලා දීපන් මං එනවා. මොන ගොම්බා අයියෙක්ද මන්ද කරන්ට් අල්ලන්න? පිස්සු මගුලා.